මම ප්‍රේමයක් හොයාගෙන ගියා. හෙව්වේ නිකම්ම නිකම් ප්‍රේමයක් නොවෙයි. හැමදාටම පවතින හිත පුරා ආදරය පිරෙන ලොකු රැකවරණයක්, සෙනෙහසක් තියෙන ප්‍රේමයක්. මට වැටහුනේ නෑ මේ ලෝකේ එකම එක ධර්මතාව වෙනස් වීම කියලා. ඒ දවස්වල මම උමතුවෙන් වාගේ හෙව්වේ සදාකාලිකව පවතින ප්‍රේමයක්. නමුත් අස්ථිර සදාකාලික නොවන මේ ලෝකේ බොහෝ අයගේ හිත ඇතුලේ ඒ ස්ථිර ප්‍රේමය හොයාගෙන යාමම මම කරපු අපරාධ හිස් වැඩක්. ඔයා ඒ කාලේ මගේ දුක අහලා මගේ හිත හදපු විදිය මට තාම මතකයි. ඒක කොහොම නම් මම අමතක කරන්නද? ඔයාගේ පිවිතුරු හදවතේ ලස්සන හැඟීම් මගේ හිත ගොඩාක් සැනසුවා. නමුත් අද ඔයා මගෙන් වෙන් වෙලා දුරින් ඉඳන් මගේ ගැන හිතන විදිය, මගේ ගැන දකින විදිය හිතෙනකොට මට හරිම දුකක් දැනෙනවා. නමුත් මට ආයෙමත් මගේ යටිහිත කියන්නේ එකම එක දෙයයි. ඒ තමා සදාකාලික නෝ ලෝකයක සදාකාලිකව කොහොමද ප්‍රේම කරන්න කියලා. ආදරෙන් පෙරදුණු ජීවිත ගොඩනගන්න, ආදරේ නිසා පිස්සුවෙන් වාගේ ඔහේ ගියපු ජීවිත විදුලි සැරක් වදින්න සලසලා වාගේ ප්‍රකෘති සිහියට ගන්නට ලියවුණු හරි අපූර්ව ගීතයක්. ගායනය සුනිල් එදිරිසිංහ ශූරීන්, ගීපද ආනන්ද අමරසිරි ශූරීන්, ගීතනුව ගීතනුවේ ගාන්ධර්ව රෝහණ වීරසිංහ ශූරීන්.